hello. ඉතින් අද සුබ දවසක් කියලා සියලු දෙනාට ඉතින් මම අලුත් ලොකේෂන් එකක් විසිට් කරන්න යන්නේ. ඉතින් මේක ඇවිල්ලා තාමත් part of West Indies. නමුත් අර හිතට දුක කාරණේකුත් තියෙනවා. මොකද මේක තමයි මගේ West Indies tour එකේ මම කරන අන්තිම වීඩියෝ එක. ඉතින් මම කාලයක් මේ සන්තෝෂෙන් හිටියා මේ දූපත්වල. ඉතින් ඕනම මිනිස්සෙකුට සතෙකුට වේවා. ඉතින් තමන් සතුටින් කොහේ හරි තැනක කාලයක් ගත කරා නම් ඒ තැන නික්ම යනකොට හිතට දුකක් දැනෙනවා. මටත් ඉතින් ඒ වගේ තමයි. ඉතින් අද මේ කාලගුණයක් ටිකක් හරි වයිබර කාලගුණයක් තියෙන්නේ. ඉතින් එහෙමත් පොඩ්ඩක් අඩිය කුලනොත් වැඩි. ඉතින් මේ ලොකේෂන් එකේ මම පොඩි විසිට් එකක් කරලා ඊට පස්සේ මම මේ පොඩ්ඩක් එක්ස්ප්ලෝර් කරලා මේ මොනවද තියෙන්නේ කියලා පෙන්වන්න තමයි ඉතින් මේ වීඩියෝ එක අද කරන්නේ. ඉතින් ඉස්සරහට ගිහිල්ලා අපි බලමු. දැනේ නම නම් ඇවිල්ලා St. Kitts and Nevis. තාමත් part of West Indies, St. Kitts and Nevis English Caribbean එකක්. ඉතින් මේගොල්ලෝ මුදල් එකක ඇද්දලා easy Eastern Caribbean ගොඩක් මේ French Caribbean ඇරෙන්න අනිත් හැම English Caribbean එකකම පාවිච්චි කරන්නේ Eastern Caribbean. ඉතින් තාමත් පොඩි දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉස්සරහට ගිහිල්ලා ඉතින් අපි එනම් හම්බෙමු. මේක තමයි වටපිටාව. මේ මගේ නිවාහන පුරුදු විදිහට තියෙනවා. අද සෙලිබ්‍රේට් එකේ නමකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඉස්සරහට ගිහිල්ලා බලමු. St. Kitts and Nevis. හැම අයිලන්ඩ් එකකම St. Kitts and Nevis. එතකොට St. Vincent and Grenadine ඒ ඇන් කෑල්ලේ කියලා කියන්නේ තවත් දූපතකට බද්ධ වෙලා. ඒ කියන්නේ දැන් St. Kitts and Nevis මේ St. Kitts ඒ වුණාට මේක සිස්ටර් අයිලන්ඩ් එක තමයි Nevis. ඉතින් මේ St. Kitts කියන අයිලන්ඩ් එකයි Nevis කියන අයිලන්ඩ් එක දෙකම එකතු වෙලා තමයි St. Kitts and Nevis කියලා කියන්නේ. Antigua, Barbuda, St. Vincent and Grenadine මේ වගේ ඉතින් අයිලන්ඩ්ස් තියෙනවා. තව සිස්ටර් අයිලන්ඩ් කරගත්ත හැම එකම මේ රජින්නට යටත් වෙලා තිබිච්ච දුප්පත්. දැන් ඒගොල්ලෝ ඉන්ඩිපෙන්ඩන්ට්. ඉතින් ඉස්සරහට කියලා බලමු. මේ තමයි වටපිටාව. ඔයගොල්ලෝ පේනවාද නැව් දෙයක ඉතින් සෙනග කන්දරාවක් එළියට යනවා. ඉතින් අද විනෝද වෙන්න මේ තියෙන්නේ මගේ නිවාහන පසුපසින් බැලුවාම. එහෙනම් welcome to St. Kitts and Nevis. ඔයගොල්ලන්ට පේනවාද මේ තමයි ඒගොල්ලන්ගේ national flag එක. තරු තුනකුයි කොළ පාටයි රතු පාටයි ඒවයි මොනවා පිළිබිඹනවද මොනවා රිප්‍රසන්ට් කරනවද කියලා දන්නේ නැහැ. මේ තියෙන්නේ welcome to St. Kitts home of the brimstone hill forests for the UNESCO World Heritage Site. දැන් ඒකත් මෙතන තමයි වෙල්කම් කරන්න දීලා තියෙන්නේ. මේ තමයි ක්‍රූස් ටර්මිනල් එකේ එක්සිට් වෙන තැන. ඉතින් මෙතනින් එළියට ඇවිල්ලා තමයි මිනිස්සු අවශ්‍ය ටුවර් යන්නේ කොහෙටද යන්න ඕන කියලා තීරණය ගන්න. මේත් ඉතින් ඉන්නවා ටුවර් ගයිඩ්ලා ටූරිසම් කරන්න බලාගෙන. ඉතින් මම එළියට යන්නේ මෙතනින්. ඉතින් අද සංචාරකයන්ට එච්චර හොඳ දවසක් නෙමෙයි. මොකද මේ ගොඩක් ඉන්නේ යුරෝපානුවෝ යුරෝපේ ඉඳලා මෙහෙට එන්නේ අවු හොයාගෙන. ඉතින් මේ ඒගොල්ලෝ ට්‍රැවල් කරන දවස් වලට වහින්න පටන් ගත්තොත් එහෙම ඉතින් ඒක ඒගොල්ලන්ට එච්චර හොඳ දෙයක් නෙමෙයි. ඒ වුණාට මේ වෙදර් එක හරි ඉක්මනට වෙනස් වෙනවා. දැන් මෙහෙම කළුවේ වගේ තිබුණාට ටක් ගාලා අනිත් පැත්තට පායලා තව විනාඩි 5න් විතර හොඳට ඉර එහෙම තියෙනවා. ඉතින් ඉස්සරහට ගිහලා බලමු. මේ තමයි ක්‍රූස් ටර්මිනල් එක. ෂොප්ස් ඔක්කොම තියෙනවා. ඉස්සරහට ගිහලා බලමු මොනවද තව බලන්න තියෙන්නේ කියලා. මෙහෙත් සෑහෙන ෂොප්ස් එහෙම තියෙනවා. මේ ඩියුටි ෆ්‍රී ෂොප් වගේ එන පැසෙන්ජර්ස්ලාට shopping කරන්න. ඉතින් මෙහෙත් ඉතින් ගොඩක්ම ෂොප් වල අයිතිකාරී හිමිකාරීත්වය තියාගෙන ඉන්නේ ඉන්දියානුවෝ තමයි. ඉතින් මේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වටපිටාවේ මේ ඉන්දියන් කට්ටිය තමයි ඉන්නේ. ඒගොල්ලෝ හරි එකමුතුව මේ ගොඩක් දූපත්වල මේ වෙළඳ ව්‍යාපාර කරන් යනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතනින් තමයි එක්සිට් වෙන්න තියෙන්නේ. මෙතනින් එහාට තියෙනවා රෙස්ටුරන්ට් and බාර්ස් එහෙම තියෙනවා හරි ලස්සන. ඉතින් මම අද මොන හරි ලෝකල් ෆුඩ් එකක් try කරන්න කියලා බලන්නේ. බලමු මේ මොනවද මේ සාමාන්‍යයෙන් try කරන්න හොඳ කෑම මොනවද තියෙන්නේ කියලා ඉස්සරහට ගිහලා බලමු. alright. මම ආවා සුවෙනියර් ෂොප් එකකට. ඉතින් මේගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේගොල්ලෝ ඉන්නේ සුවෙනියර්ස් අනම්මනම් තියෙනවා. මේක නම් අර දුම්බොන පයිප් එකක්. අමුතු අයිටම් මේක දාලා තියෙනවා. ඉතින් මේක මොන හරි ගන්න කියලා තමයි බැලුවේ යන්නේ ඉස්සෙල්ලා. මේ
ඔක්කොම marijuana represent වෙන දේවල් තියෙන්නේ. ඉතින් ඒක මේ කල්චර් එකට සාමාන්‍ය දෙයක්. ඉතින් හැමතැනම ඔය වගේ දේවල් තියෙනවා. මේ තියෙන්නේ souvenir collection එක. Pirates of the Caribbean එකක් තියෙනවා. බලමු මොන හරි ගන්න තියනවද කියලා. හැමතැනම රෙස්ටුරන්ට් නම් වහලා මම ඉතින් බැලුවේ රෙස්ටුරන්ට් වැඩි අතෑරලා කෝපියක්වත් බොන්න කියලා. තාම උදේ නිසා ප්‍රමාණයට දවල් වෙයි ඕපන් කරනකොට. ඉතින් එහෙනම් බලමු මේ කෝපි එකක් බොන ගමන් මොන හරි තව ටිකක් දේවල් කතා කරන්න. මම දන්න දේවල් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න අමතක කරන්න එපා. මේ travel with Niyo YouTube එක subscribe කරන්න. හැමදාම කියනවා වගේ වීඩියෝ එකත් අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි ඉස්සරහට ගිහලා ආයි හම්බ වෙමු. alright. ඉතින් මෙතන ලස්සන ග්ලාස් වර්ගයක් හම්බුණා. මම හිතන්නේ මේක නම් ඔය සාමාන්‍යයෙන් ඔය මොන හරි අවශ්‍ය කොක්ටේල් එකක් වගේ බොන්න පුළුවන් එකක්. තව එකක් හම්බුණා. ඒක නම් මම හිතන්නේ කිරි බොන්න විතරක්ම හදපු එකක් මේ. පේනවනේ. St. Kitts and Nevis. ඒක නම් හොඳයි සාමාන්‍යයෙන් කිරි බොන්න මම හිතන විදිහට. බලන්න ඕනේ තව මොනවද මට ගන්න තියෙන්නේ කියලා. මට මේ මොන හරි ගන්න ඕනේ. souvenir එකක්. මොකද මම යන හැමතැනම මොන හරි දෙයක් ගන්නවා. කවදද දවසක ඉතුරු වෙන්නේ අපි මොන මිනිස්සු මොන දේ කරත් තාම ඉතුරු වෙන්නේ මතක විතරයිනේ. ඒක නිසා මම මෙහෙම මොන හරි අරන් යන්න කියලා යන්නේ. බලමු මට මොනවද ගන්න තියෙන්නේ කියලා. මම ගන්නෙ අනිවාර්යයෙන් ඔයගොල්ලන්ට පෙන්නන්න. ඕකේ. මම කෝපි එකක් බීලා පොඩි මොන හරි ස්නැක් එකක් ගන්න කියලා යන්නේ. මේක තමයි කොපි ෂොප් එක. හොඳට කරන් යන කොපි ෂොප් එකක් කියලා පේනවා. බලමු මොනවද තියෙන්නේ කියලා කොපි. Like any vegetables in it? ඉතින් කොපි කිව්වම කොපි වල තියෙන එක එක වර්ග. මම දැන් පොඩි සිම්පල් කොපි එකක් තමයි ගන්න යන්නේ. සාමාන්‍ය මිල්ක් මික්ස් කරපු කැපචිනෝ එකක් හරි ලතේ එකක් හරි මම ගැන එක්ස්ප්ලেইন කරන්නම්. ඉන්න බලමු මොනවද තියෙන්නේ කියලා. Latte, cafe latte, cappuccino, espresso, penna. Hello sir, how are you? I'm good. I'm just making a video and so you're from India Yeah. and I'm from Sri Lanka. Nice to meet you. Nice to meet you. We are neighbors, but we are very far from our country. Definitely, 14,000 miles far away. Very far, and the time is different. And what would you recommend for a coffee if I would like to have a coffee? I like mocha. Mocha, I like mocha cafe latte. mocha. Cafe mocha. Do you have any flavor? We have mocha is a flavor. You want cappuccino, caramel, coconut, chocolate, mint. Okay, let me have the coconut cappuccino. Coconut. Yes, because something I never tried. And also one of this chicken patty. It is spicy? No, No. not spicy. Yeah. You like spicy? You give it some hot sauce. Okay, no worry. It's just only one patty. One chicken and patty? One chicken patty and one coconut cappuccino. So today is a busy day. Yeah? Coconut latte, right? Coconut latte, yes, coconut latte. Okay. Yeah. $9.50. All right. Wait a minute. So it's a $10. You accepted euro as well? Yep. Let me check if I can get dollars. No, I got a US. Okay. Here we go. Thank you so much. All right. What's the name on the order? My order? Yeah. What will be the name? You put just Niyo, Niyo. Niyo. Yeah. So I'll stay here until you get ready. All right. Thank you. Then බලමු coconut latte එකයි patty එකයි කොහොමද කියලා. All right. කියපු විදිහට කොපි එකකුත් ගත්තා. මේක තමයි coconut latte එක. try කරලා බලමු කොහොමද කියලා. නියමයි. කොපි එකට පොල් කිරි ටිකක් කලං කරලා වුණා වගේ. නැත්තරම දරහක් තියෙනවා. ඒ කියන්නේ කොකොනට් ෆ්ලේවර් සිරප් එකක් දාලා තියෙන්නේ. මේක කැපේ ලතේ එකක්. සාමාන්‍ය කොෆිස් කියලා කිව්වහම ලතේ එකක් වී කැපචිනෝ එක අතර වෙනස දෙකම ඇවිල්ලා මිල්ක් තියෙනවා. නමුත් කැපචිනෝ එකේ මිල්ක් ප්‍රමාණය අඩුයි. ලතේ එකේ මිල්ක් ප්‍රමාණය වැඩි. ඉතින් මිල්ක් ප්‍රමාණය වැඩි කරලා අර බොන්න ලේසි වෙන විදිහට ඔය මේ හැම කොෆි එකකටම එක්ස්ප්‍රෙසෝ කියන එක අනිවාර්යෙන් යවටෙනවා. එක්ස්ප්‍රෙසෝ කියලා කියන්නේ පියෝ කොෆි. කෙලින්ම ඇට වලින් බ්ලෙන්ඩ් කරලා ජූස් එක වගේ හොට් වෙලා ආවම අරගෙන මග් එකට දාලා තමයි එක්ස්ප්‍රෙසෝ බොන්නේ. ඉතින් ගොඩක් ඉතාලියන් ජාතිකයන් අතර තමයි මේ
කොෆිස් ගොඩක්ම ප්‍රසිද්ධ. අපි තේ බොනවා වගේ අය ගොඩක් කොෆිස් බොනවා. ඉතින් මේ තියෙන්නේ චිකන් පැටි එක. එකත් කාලා බලන්න ඕන. නෝල් රස්නේ. හයි. අත්තම ලංකාවේ පැටිස් එකක් කනවා වගේ. මේ විදිහට සේවරි ටයිප් එකට තමයි මේක හදලා තියෙන්නේ. සෝල්ටඩ් ඒක ගණමන මීට් එක මික්ස් කරලා ඒක ඇතුලේ තියෙන ඕගොල්ලෝ පේනවා ඇති. ආස්නේ යෝග බරහයි. මම තා පෙන්නන්න මම ගත්තා. සුවේනිය වගේකුත් බෙදලා යන්න. ඒක ගිහලා බොන්න ඒ බොන්න මම කෝප්පය. ඉතින් මම මේක තමයි මම ගත්තේ. මේ තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති. Hi from St. Kitts and Nevis. ඒක ලොකුයි මේක ලිඳක් වගේ මේකට මේකෙන් තේකක් බොනවා කියලා කියන්නේ සාමාන්‍ය තේ කෝප 5ක් විතර දාන්න වෙන අපි බොන සයිස් එකේ. නමුත් අර ලස්සනයි වගේ එක්සෝටික් කලර් ලුක් එකක් තියෙන නිසා තමයි මේක ගත්තේ. තව ගත්ත චූටි වඳුරු පෙට්ටිය. යන්නේ අතන ඔය ඉල්ලගෙන යන්න. මේ වඳුරු జాතියක් ඉන්නවා හරි පොඩි ලංකාවේ ඉන්න මේ වඳුරන්ට වඩා ටිකක් පොඩි වඳුරු జాතියක්. බලමු මේ ඉන්නකො මම ඔයාලට වඳුරාවත් පෙන්නන්න. Good morning. Hi. එක තමයි වඳුරු පෙට්ටිය. මෙයා මේව බෙල්ල එල්ල ගන්න තමයි තියෙන්නේ. මේ රස්තා වඳුරෙක් පේනවනේ. බොබ් මාලේ වගේ කොණ්ඩේ තියෙනවා. ලේසි පාසු නෑ. ඉතින් මෙයාව මම ලංකාවට අරන් එනවා. මාත් එක්ක එද්දි බව මේ දාරෙන්න හොඳ නෑනේ කායගුණත් අහිංසක මధుර පැටියෙක්නේ. හරි ඉතින් මම එහෙනම් දැන් මේ කොපි එකක් බීලා මෙන්න මේ පැටි එකත් මෙහෙමම කාලා දැක්ක ෂිප් එකට යන්නේ. ඉතින් මේක මගේ බෙස්ට් ෆ්‍රෙන්ඩ්ස් වල අවසාන වීඩියෝ එක නිසා මම යමක් මතක් කරන්න කැමතියි. ඇත්තටම මම නාවිකයෙක්. ඉතින් නාවිකයෙක් වුණාම වෙළඳ නාවිකයෙක් කියන්නේ පැසෙන්ජර් ෂිප් එකක වැඩ කරත් එතකොට තෙල් බහලුන් නෞකාවක් ඒ කියන්නේ ඔයිල් කැරි එකක හරි නැත්නම් මේ බල්ක් කැරි එකක හරි එතකොට කන්ටේනර් ෂිප් එකක හරි කොහේ වැඩ කරන නාවිකයෝ කියලා කියන්නේ උදාම්බල පහරත් එක්ක පොර බදන ජීවිතයේ හුදකලාව පොදි බැඳගෙන දහසක් හීන හැබැයි කරගන්න මරණයත් ජීවිතයත් විශ්වාසයක් නැතුව අපව ගෙදරනකම් විශ්වාසයක් නැති යම් කිසි විදියකට මුදලක් උපයගෙන හෙට දවස සතුටින් ගත කරන්න මහන්සි වෙන කොට්ටාසියක් තමයි. ඉතින් නාවිකයෝ සෑහෙන මේ කියන මුදල් කෙලින්ම උපයන්නේ ඩොලර් වලින්. ඉතින් ඒ අය ගේන ඩොලර් ඉතින් රටේ දළදේශීය නිෂ්පාදනයේට යම් කිසි විදියකින් දායකත්වයක් දරනවා. ඉතින් නාවිකයන්ට ලංකාවෙන් ඊට වැඩි දෙයක් කරන්න පුළුවන් නම් අඩුම ගානේ වාහනයක් හරි අරගෙන ඒ අයගේ තියෙන හීන වලට යන්න ලේසි ක්‍රමයක් මෙයා පහදලා දෙන්න පුළුවන් නම් ඒක ලොකු දෙයක්. ඉතින් කවුරුත් එහෙම දේවල් කරන්නේ නැහැ. ඉතින් නාවිකයෝ දසදහසක් ලංකාවේ ඉන්නවා. ඉතින් ඒක ඔෆිසර්ස්ලා ඊට පහළ මේ නිලතලවල ඉන්න අය කවුරු වුණත් නාවිකයන්ට ඊට වැඩි මේ වරප්‍රසාද ටිකක් දෙන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. ඉතින් මම ඒ නාවික වෙන මතක් කරේ මම නාවිකයෙක් නිසා. ඉතින් නාවිකයෝගේ ජීවිතේ තරම ලේසි ජීවිතයක් නෙමෙයි. අය සෑහෙන්න මහන්සි වෙනවා. එකක් ඉතින් රටේ ආර්ථිකය වෙනුවෙන් අනිත් එක ඇවිල්ලා ඉතින් හෙට දවසේ තමන්ගේ අනාගතය වෙනුවෙන්. ඉතින් ඒකේ පොඩි දේ මම කිව්වේ ඉතින් නාවිකයෝ ගැන කෙටි හඳුන්වීමක් කරන්න. මොකද මේක බලන කට්ටියට නාවිකයෝ කියන්නේ කවුද කියලා ලොකු අදහසක් නැහැ. ඉතින් සමහරක් වෙලාවලට නාවිකයෝ ඉන්නවා සතපුම් දසදහස් ගාණක් ගොඩබිමට ඈතින් හදිස්සියක් වුණොත් කිසි දෙයක් නැහැ. ඉතින් කවුරු හරි එනකොට වෙන්න ඕන දේවල් වෙලා ඉවරයි. ඉතින් ඒ වගේ මේ කටුක ජීවිතයක් තමයි නාවිකයෝ ගත කරන්නේ. මම ඒ දේ ඇස් දෙකකින් දැකලා තියෙන නිසා තමයි මම මේ දේ කියන්නේ. ඉතින් මේ සියලුම නාවිකයන්ටත් මේ වීඩියෝ එක උපහාරයක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් දැනට මේ වීඩියෝ එක පොඩ්ඩක් ස්ටොප් කරන්න යන්නේ. ඉතින් ක්ලෝස් අප් එක කරන්න ඉස්සෙල්ලා මම තව ස්පීච් එකක් එනවා ඔයගොල්ලන්ට දෙන්න. එහෙනම් චීස් මම මේ කොෆි එක එන්ජොයි කරලා ඉවරලා ආපහු පොඩි ෂූට් එකකට එන්න. ඉතින් මම ඔයගොල්ලන්ට කලින් කිව්වා වගේ ඉතින් මගේ වීඩියෝ වල
අවසාන පරිච්ඡේදයට මම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් තවත් ලොකේෂන් වලට යන්න බලාපොරොත්තු වෙනවා. ඒ ලොකේෂන් හැම එකම ඔයගොල්ලන්ට අප්ඩේට් කරන්නම් මේ පෙන්නන විදියට. ඉතින් අමතක කරන්න බැරි මතක රාශියක් බිම තියලා ඉතින් මට මේ කැරිබියන් අයිලන්ඩ් වලින් යන්න වෙනවා. ඉතින් මම ගොඩක් තෑන්ක්ස් කරන්න ඕන මේ අයිලන්ඩ් වලට මේ විශ්වයට. මොකද මට හොඳ වෙල්කම් එකක් ලැබුණා. මම ගොඩක් දේවල් ගොඩක් අත්දැකීම් ලබා ගත්තා. ඉතින් ගොඩක් අයට ලබා ගන්න බැරි. ඉතින් ඒක ලොකු භාගයක් මට. ඉතින් ඉදිරියටත් මේ විදිහට මම ට්‍රැවල් කරලා මේ වගේ අලුත් දේවල් ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හිතනවා ඔයගොල්ලොත් ඉතින් මේ වීඩියෝස් මෙහෙම එන්ජොයි කරනවා ඇති. මේ අලුත් දේවල් දකිද්දි මොනෝම හරි දෙයක් ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා ඇති කියලා. ඉතින් නැවත හම්බෙනකන් ඉතින් මම මේ කැරිබියන් එපිසෝඩ්ස් ඔක්කොම ඉවර කරන්න කියලා තමයි ඉතින් මේ වීඩියෝ එක හදන්නේ. ඉතින් ආයි අලුත් ලොකේෂන් වලදී හම්බෙමු. අමතක කරන්න එපා. මම හැමතිස්සෙම කියනවා වගේ travel with Niyo channel එක subscribe කරන්න. එන හැම වීඩියෝ එකක්ම බලන්න. වීඩියෝ එක වෙනකම්ම බලන්න. ඉතින් ඔයගොල්ලන්ට එහෙනම් සියලු දෙනාට සුබ සහ ජය ප්‍රාර්ථනා කරමින් මම මේ වීඩියෝ එක එන්ඩ් කරනවා. ඉතින් ආයි අලුත් තැනක අලුත් දවසක අලුත් විදිහට අපි හම්බ වෙමු. එහෙනම් සියලු දෙනාට සුබ සහ ජය. Thank you.